සියලු දෙනාටම සුබ දවසක්. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ මගේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් e-money වීඩියෝ එකක් එක්ක. මම ඔකට කියන හැමදාම cryptocurrency USDT investment site TRX investment site ඒ වගේ cryptocurrency සම්බන්ධ වීඩියෝ තමයි අද ගෙනාවේ කටියට free cryptocurrency ගන්න පුළුවන් TRX USDT mining කරන්න පුළුවන් site එක සම්බන්ධව. මම වෙනදා වගේම description එකේ පළවෙනි comment එකේ pin කරලා තියෙන ඒ link එක ආපුවම මෙන්න මේ වගේ page එකක් තමයි අපිට open වෙන්නේ. අපි බලමු මේකේ account එක නිවැරදිව create කරගන්නේ කොහොමද කියලා. username කියන තැනට ওই කට්ටියගේ නම ඇතුළත් කරන්න ඕන site එකේ භාවිතා කරන. ඔය කට්ටියගේ නමයි අංක කිහිපයක් ඇතුළත් කරගන්න පුළුවන්. ඊළඟට email කියලා තියෙනවා. email කියන තැනට අනිවාර්යයෙන්ම වැඩ කරන email එක ඇතුළත් කරගන්න. ඔය කට්ටිය පාවිච්චි කරන password කියන තැනට හොඳ strong password එකක් ඇතුළත් කරන්න ඕනේ. මතක හිටින්න minimum characters 6ක password එකක් වෙන්න ඕනේ. ඒ password එක ආපහු මෙතන ඇතුළත් කරගන්න. ඒක confirm කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන I am not a robot කියන capture එක fill කරගන්න ඕනේ. මෙන්න මේක click කරපුවාම අපිට bots ලා select කරන්න එනවා. bots මෙන්න මේ විදිහට bot ටික select කරලා මෙන්න මේ tick එක වැටි. ඊට පස්සේ මෙන්න මේ ඔක්කොම fill කරලා ඊට පස්සේ අපිට මෙන්න මෙතන register කියන icon එක click කරලා සාර්ථකව account එක create කරගන්න පුළුවන්. මට මේකේ කලින් account එකක් තියෙන හින්දා මගේ account එකට මම log වෙලා පෙන්නන්නම්. ඔන්න ඔය කට්ටියට බලා ගන්න පුළුවන් දැන් මගේ account එකට මම මේ විදිහට log වෙලා තියෙනවා. ඔකට ආපුවම මෙන්න මේ වගේ page එකක් තමයි open වෙන්නේ. gigahertz 20ක ප්‍රමාණයක් අපිට free හම්බ වෙනවා මේක ඉබේම mining කරන්න. ඔකට bitcoin mine කරනවා bitcoin mining කරන්න පුළුවන්. litecoin තියෙනවා, dogecoin තියෙනවා, BNB coin, binance smart chain, BUSDT tron. දැන් මම මේ tron coin එක තමයි mining කරලා තියෙන්නේ. මේ කැමති coin එක USDT අනම්මන කැමති coin එකක් තියෙනවා. මම මෙතන දැන් මේ මගේ Tron coin එක mining වෙනවා. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් මම මෙතන USDT mining කරා. මෙන්න මේ mining කියන icon එක මේ විදිහට click කරගන්න තමයි තියෙන්නේ. එතකොට USDT mining වෙන්න පටන් ගන්නවා. අපි බලමු දැන් මම මේ Tron coin mining කරලා තියෙන හින්දා Tron coin icon එක ළඟට ගිහිල්ලා බලමු. මෙන්න ඔකට බලා ගන්න පුළුවන් මේ mining එක යනවා. ඔකට බලා ගන්න පුළුවන්. ඔන්න දැන් මම මේක refresh කරපුවාම බලා ගන්න පුළුවන් මේ Tron coin එක මෙන්න මේ විදිහට වැඩි වෙනවා mining වෙනවා. ඔය කට්ටියට බලා ගන්න පුළුවන්. මේක අපිට mining speed එක වැඩි කරන්න පුළුවන්. මේක යාළුවෝ join කරගැනීමේ හැකියාවක් තියෙනවා. අපි බලමු මේකේ deposit එකක් කරනවා නම් මෙන්න මෙතන deposit කියන icon එක මේ විදිහට click කරලා අපිට අහනවා cryptocurrency wallet එක bitcoin ද tron ද මොනවද coin එක. අපි දැන් dash දානම නම් අහනවා. දැන් අපි USDT deposit කරනවා. මෙන්න මේ USDT කියන icon එක click කරලා to wallet කියන icon එක මේ විදිහට click කරපුවම address එකක් එනවා. මෙන්න මේ address එකට අපිට USDT successful විදිහට transfer කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ transfer කරපුවාම deposit එක successful වෙනවා. successful වුණාම අපිට main balance එකේ gigahertz ප්‍රමාණය වැඩි වෙලා තියෙයි. ඒ වගේම ආයේ gigahertz ප්‍රමාණය අපිට වැඩි කරගන්න පුළුවන් ක්‍රම තමයි මෙතන මේ ඉතාලේ එක click කරාම dashboard deposit කියලා තියෙනවා. මෙන්න මේ partners කියලා icon එකක් තියෙනවා. ඒකට බලන්න පුළුවන්. මෙන්න මේ partners කියන icon එක click කරාම මේ දින කට්ටියගේ promotion link එක කියන්නේ referral link එක. මෙන්න මේ referral link එක copy කරගෙන ගිහිල්ලා ඔයකට Facebook WhatsApp වගේ social media වල share කරලා gigahertz ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. එක යාළුවෙක්ගෙන් සාමාන්‍යයෙන් gigahertz 20ක් විතර හම්බ වෙනවා. ඒතකොට withdraw ඉක්මන් වෙනවා ඔය කට්ටියට. කියන්නේ දවසට TRX එකක් mining වෙනවා නම් ඔයකට යාළුවෝ 20ක් join කරොත් අනිවාර්යයෙන්ම TRX 5ක් mining වෙලා ඔයකට withdraw එක ඉක්මන් වෙනවා. ඒ වගේ මෙන්න මෙතන promo කියන icon එකක් තියෙනවා. ඒක බලා ගන්න පුළුවන්. අපේ ඒ referral link එක තමයි තියෙන්නේ. එයා විස්තර ඔය කට්ටියට මෙතනින් බලා ගන්න පුළුවන් කොහොමද වැඩ කටයුතු වෙන්නේ කියලා. එතකොට අපි බලමු partners promo history කියලා දෙනවා. my profile password change කරනවා නම් මෙතනින් password change කරගන්න පුළුවන්. එයා විස්තර ඔය කටියට මෙතනින් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. දැන් අපි බලමු මේ එකතු කරන coin කොහොමද withdraw එකක් දාගන්නේ කියලා. මෙන්න මෙතන withdraw කියලා icon එකක් තියෙනවා. මේ විදිහට බලා ගන්න පුළුවන්. අපිට අහන Tron ද කියලා. Tron නම් minimum තියෙන්නේ 65. තාම මගේ Tron mining ලා තියෙන්නේ 0.05. ඊට පස්සේ 65 වුණ ගාම 65 කියලා මෙතන enter කරලා Tron wallet address එක දාලා අපිට withdraw කියන icon එක click කරන් දෙන්න. ඒක සාර්ථකව withdrawal එක successful වෙනවා. දැන් මම හිතනවා site සම්බන්ධව සියලුම දේ පැහැදිලි වෙන්න ඇති කියලා. මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් site සම්බන්ධව ඔය කට්ටියට message දාන්න පුළුවන්, comment එකක් දාන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් අලුත් වීඩියෝ එකකින් හමු. තාම අලුත් කෙනෙක් නම් මගේ YouTube channel එක subscribe කරලා තියන්න. එනම් ඔයාලට සුබ දවසක්.